මේ 2022 වසර වන විට 150කට වැඩි පිරිසක් ඉතා වටිනා ස්මාර්ට් ජංගම දුරකථන පාවිච්චි කරන බව අපි දන්නවා. ඉතින් යම්කිසි හේකින් එම දුරකථනය නැති වුණොත් හරි යම්කිසි කෙනෙක් හොරකම් කරොත් හරි ඒක හොයාගන්න හරිම විදිය මම අද ඔයාලට කියලා දෙනවා. ඒ ක්‍රියාවලිය කරන්න අපිට පොලිසියට යන්න ඕනේ නැහැ. අපට ගෙදර ඉඳගෙන මේ දේ කරන්න පුළුවන් අන්තර්ජාලය භාවිත කරලා අපට ශ්‍රී ලංකා පොලිසිය සහ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ පහසුකම සලසා දීලා තියෙනවා අන්තර්ජාලය භාවිතයෙන් අපගේ නැති වූ දුරකථනය සම්බන්ධ විස්තර සපයන්න. ඉතින් එම ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ මෙන්න මේ විදිහට. මම මේ රූප සටහනින් ඔයාලට පෙන්නලා තියෙනවා. මේ ෆෝන් ඕනර් කියලා මම සඳහන් කරපු තැන දුරකථනයේ අයිතිකරු විසින් දුරකථනයේ විස්තර සහ පැමිණිල්ලක් ශ්‍රී ලංකා පොලිසියට ඉදිරිපත් කරනවා. ඊට පස්ව ශ්‍රී ලංකා පොලිසිය විසින් එම විස්තර විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවට සපයනවා TRC එකට. ඊට පස්සේ TRC එක විසින් ලංකාවේ අපට දුරකථන පහසුකම් සලසන ආයතන 5ක් තියෙනවා. ඩයලොග්, මොබිටෙල්, හච්, එටිසලාට්, එයාටෙල්. TRC එක විසින් පොලිසිය විසින් සපයන සියලුම දත්ත මෙම ආයතන 5 වෙත ලබා දෙනවා. එම ආයතන 5 විසින් කරන්නේ එම දත්ත පරිගණකගත කරලා තබනවා. හරිද? ඊට පස්සේ යම්කිසි දවසක අපගේ දුරකථනය තියාගෙන ඉන්න කෙනා මෙම ආයතන 5න් මොන ආයතනයේ සිම්පතක් එම දුරකථනයට ඇතුල් කළහොත් එම ආයතනය විසින් ඔහු කවුද කියලා එවෙලාවෙම හඳුනා ගන්නවා. ඊට පස්සේ වෙන්නේ මේ ක්‍රියාවලියේ අනිත් පැත්ත. මම ඊළඟ රූප සටහනෙන් වලට පෙන්නන්නම් ඒක. ඊට පස්සේ මෙම ආයතන 5න් මොන ආයතනයක සිම්පතක් දුරකථනය සතුව තියෙන කෙනා ඇතුල් කළහොත් වෙන්නේ මේකයි. එම ආයතනය කෙලින්ම ඔහු පිළිබඳ සියලුම විස්තර TRC එකට ඒ කියන්නේ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවට ලබා දෙනවා. ඊට පස්සේ TRC එක විසින් එම විස්තර පොලිසියට ලබා දෙනවා. පොලිසිය විසින් අපිව පොලිසියට කැඳවලා අපගේ දුරකථනය අපගේ අතට ලැබෙන්න සලස්වනවා. ඔන්න ඔය විදිහට තමයි මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. ඉතින් මේක අපිට ගෙදර ඉඳගෙන අපේ ස්මාර්ට් ජංගම දුරකථනයෙන් හෝ පරිගණකයෙන් කරන්න පුළුවන්. අපට අන්තර්ජාල පහසුකම විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඔබ මුලින්ම ineed.police.lk කියන වෙබ්සයිට් එකට ලොග් ඉන් වෙන්න ඕන. ඉතින් ඔයාට මේක පරිගණකයෙන් විතරක් නෙවෙයි ඔයාගේ ස්මාර්ට් ජංගම දුරකථනයත් කරන්න පුළුවන්. ඉතින් ඔයා ineed.police.lk වෙබ්සයිට් එකට ලොග් වුණාම මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඉතින් දුරකථනයෙන් ලොග් වුණත් ඔයාට ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් ඔබ පරිගණකයෙන් එම අන්තර්ජාලයට පිවිසුණත් මේ ස්මාර්ට් ජංගම දුරකථන එම අන්තර්ජාලයට පිවිසුණත් එකම විදිහට තමයි දිස් වෙන්නේ. දැන් ඔයාලට මේ මම මෙතරේ පෙන්නලා තියෙන විදිහට මේ වම් පැත්තෙන් තියෙන මම පරිගණකයෙන් අන්තර්ජාලයට සම්බන්ධ වෙච්ච විදිය මේ දකුණු අත පැත්තේ තියෙන මගේ දුරකථනයෙන් ස්මාර්ට් දුරකථනයෙන් මම එම අන්තර්ජාලයට සම්බන්ධ වෙච්ච විදිය. ඉතින් මම අද මේ කරගන්න විදිය ඔයාලට ෆෝන් එකෙන් නෙමෙයි පෙන්නන්නවා. ඒක මේ මගේ පරිගණකයෙන් තමයි ක්‍රියාවලිය සිද්ධ කරන විදිය පෙන්වන්නේ. ඉතින් ඔබට පරිගණකයක් නැත්නම් ඔබගේ දුරකථනයෙන් හෝ මේ දේ කරගන්න පුළුවන්. අපි බලමු පරිගණක ආශ්‍රයෙන් මේක කොහොමද හරියට කරගන්න කියලා. ඉතින් ඔබ ineedpolice.lk වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම කරන්න ඕන අපි මේක රෙජිස්ටර් වෙන්න ඕන. ඉතින් අපි මේක රෙජිස්ටර් වෙන්න නම් මේ user registration කියන උඩ ක්ලික් කරලා ඊට පස්සේ අරන පිටුවේදී මෙන්න මේ විදිහට තමයි ඔයාලට දිස් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් දීර්ඝ විස්තරයක් තියෙනවා. ඉතින් මම මේක පුරවලා ඉවර වෙලා ඔබට විස්තර කරන්නම් මේක කොහොමද කරන්න කියලා. හරි, ඔබ ඉහළින්ම ඔබගේ හැඳුනුම්පත් අංකය ඇතුල් කරන්න. ඊළඟට ඔබගේ ඊමේල් ලිපිනය ඇතුළත් කරන්න. ඊළඟට ඔබගේ පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න. නැවතත් එම පාස්වර්ඩ් එකම ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔබගේ දුරකථන අංකය ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔබගේ නම කෙටියෙන් මෙතන සඳහන් කරන්න. ඊට පස්ව ඔබ මෙතන මේ full name කියන තැන සම්පූර්ණ නම සඳහන් කරන්න. ඊට පස්සේ ඔබගේ ලිපිනය මෙතන මේ ඇඩ්‍රස් කියන පේලිය සඳහන් කරන්න. ඊට පස්සේ මේ country කියන යටතේ ඔයාලට මේ දකුණු පැත්තේ ඊතලය ක්ලික් කරලා
ඔයාලට ශ්‍රී ලංකා කියලා තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වෙරිෆිකේෂන් ඉමේජ් කියන තැනට මෙන්න මේ පේන නම්බර් ටික ටයිප් කරලා රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න තමයි තියෙන්නේ. අපි මෙතෙන්ට මේ නම්බර් එක දෙමු. 3795 හරි ඉතින් ඔන්න ඔය විදිහට ඩෙන්ටිටි නම්බර් එක, ඊමේල් එක, පාස්වර්ඩ් එක, මොබයිල් නම්බර් එක, තමන්ගේ නම, ලිපිනය, රට, ඊට පස්සේ මේ වෙරිෆිකේෂන් කෝඩ් එක මෙතන එන්ටර් කරලා මේ රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරගන්න. හරි මෙන්න මේ විදිහට සක්සස්ෆුලි සේව් කියලා වැටුනොත් ඔයාගේ කිසිම වැරද්දක් නැහැ. ඒ කියන්නේ ඔබ ඒ ෆෝම් එක පුරපු විදිය හරි. ඉතින් මෙතන මොකක් හරි වගේ වෙන ප්‍රශ්නයක් තිබුණොත් ඔයාලට මෙතන සක්සස්ෆුල් කියලා වැටෙන්නේ නැහැ. දැන් අපි මෙතනින් ඉවත් වෙන්න ඕන. අපි දැන් ඒ වැඩේ කරගෙන ඉවරයි. අපි මෙතන එක්සිට් කියන බටන් එක ක්ලික් කරමු. හරි දැන් අපි පළවෙනි පිටුවේදී ඇතුළත් කර ඊමේල් එක සහ පාස්වර්ඩ් එක මෙතන දාලා අපි සයින් ඉන් වෙන්න ඕන. ඒ කියන්නේ ලොග් ඉන් වෙන්න ඕන. අපි මෙතන ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා සයින් ඉන් වෙමු. හරි ඔබ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක දීලා සයින් ඉන් වුණාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ගේන්නේ. ඉතින් මෙතනදී ඔයාගේ පර්සනල් ඩීටේල්ස් දෙන්න ඕන. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් පර්සනල් ඩීටේල්ස් කියලා බටන් එකක් තියෙනවා. අපි ඒක ක්ලික් කරගමු. හරි ඉතින් මෙතනදී අපි දීපු ඊමේල් එක, ID නම්බර් එක, නම ඒ ටික අරන් තියෙනවා. ඇඩ්‍රස් එක, දුරකථන අංකය වගේ දේවල් අරන් තියෙනවා. දැන් ඉතින් අපි ඊටු ටික පුරමු. වයස මෙතන එත්නික් ගෲප් කියන එකට සිංහල තෝරන්න, රිලිජන් එකට බුද්දිස්ට් තෝරන්න. මෙතනදී කසාද බඳපු කෙනෙක් නම් මැරීඩ් කියලා දෙන්න. සිංගල් මේ බඳපු නැති කෙනෙක් නම් සිංගල් දෙන්න. ඒ වගේ තමයි මෙතන තෝරන්න තියෙන්නේ. දැන් මේ ෆෝම් එක ගෑනු කෙනෙක් පුරවුනම් තමන්ගේ හස්බන්ඩ්ගේ නම මෙතනදී දෙන්න ඕන. අවුරුදු 18කට අඩු කෙනෙක් මේ ෆෝම් එක පුරවුනම් තාත්තගේ නම මෙතන සඳහන් කරන්න ඕන. ඉතින් මේ ටික පුරවගත්තට පස්සේ මෙතන වෙරිෆිකේෂන් ඉමේජ් තියෙනවා 78296. අපි ඒක මෙතෙන්ට දීලා මේ සේව් කියන බටන් එක ක්ලික් කරගන්න ඕන. හරි දැන් අපි මෙතන මේ සේව් කියන බටන් එක ක්ලික් කරගමු. හරි මෙතන අපට බලා ගන්න පුළුවන් සක්සස්ෆුලි සේව් කියලා. ඊට පස්සේ අපි මෙතනින් එක්සිට් වෙමු. හරි දැන් අපි පර්සනල් ඩීටේල්ස් ඇතුල් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මොබයිල් ෆෝන් ඩීටේල්ස් කියලා තියෙනවා. මේක් කම්ප්ලේන් කියලා තියෙනවා. අපිට ටැබ් දෙකක් ඕපන් වුණා. අපි මුලින්ම මේ මොබයිල් ෆෝන් ඩීටේල්ස් කියන ටැබ් එක ක්ලික් කරලා අපි මොබයිල් එකේ විස්තර මෙතනට ඇතුල් කරන්න ඕන. එතන මුලින්ම අපේ යූසර් නේම් එක විදිහට ඊමේල් එක අරන් තියෙනවා. අපේ හඳුන්පත් අංකය අරන් තියෙනවා. ඉතින් ෆෝන් එක නැති වෙච්ච දිනේ තමයි අපි මෙතනදී දෙන්න ඕන lost date කියන තැනට. මෙන්න මේක ක්ලික් කරලා ආගේ නැතු මාසය තෝරගෙන මේ විදිහට ඉතින් ඔයාගේ ෆෝන් එක lost වෙච්ච දිනේ මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ බ්‍රෑන්ඩ් එක දෙන්න. ඒක ටයිප් එක අහනවා Y625 තමයි මගේ බ්‍රෑන්ඩ් එක. ෆෝන් එක හදපු රට තමයි මෙතන මේඩ් කන්ට්‍රි කියන්නේ ෆෝන් එක හදපු රට. ඉතින් එතනින් ඔයා ෆෝන් එක නිෂ්පාදනය කර රට තෝරන්න මෙතනින්. ගොඩක් දුරට ඉතින් චයිනා තමයි ඉතින් ෆෝන් ගොඩක්ම නිෂ්පාදනය වෙන්නේ. ඊට පස්සේ මෙතන ෆස්ට් ඉමි නම්බර් කියලා තියෙනවා. ඉතින් ෆෝන් එකේ ඉමි නම්බර් එක ඔයා දන්නේ නැත්නම් ඔය කලින් ෆෝන් එක නැති වෙන්න කලින් ඔයා කොහේ හරි ලියාගෙන තිබෙන්නේ නැත්නම් මෙතනදී පොඩි ප්‍රශ්නයක් ඇති වෙනවා. ඉතින් මෙතනදී ඔයා ඉමි නම්බර් එක දන්නේ නැත්නම් ඔබ පාවිච්චි කරපු සිම්පත අයිති සමාගමට ගිහිල්ලා තමයි ඉතින් ඔයාට ඉමි නම්බර් එක ගන්න වෙන්නේ. අනන්‍යතාවය ඔප්පු කරලා ඔයා කියන්නේ ඔයාගේ ෆෝන් එක නැති වුණා, මගේ නම්බර් එක මේක, මගේ තමයි සිම් එක. ඊට පස්සේ ඒගොල්ලෝ ඔයාට ඉමි නම්බර් එක ලබා දෙනවා. සාමාන්‍යයෙන් වටිනා කියන ෆෝන් එකක් පිමිලට ගත්තම මේ ඉමි නම්බර් කියන එක කොහේ හරි සටහන් කරලා තියාගන්න ඕන. යම්කිසි දවසක ෆෝන් එක නැති වුණොත් මෙන්න මේ වගේ තැනකදී භාවිතා කරන්න. ඉතින් ඔයාට ෆෝන් එක ඉමි නම්බර් එක හොයාගන්න දන්නේ නැත්නම් ඔයා තරුවයි කොටුවයි 0.6යි කොටුවයි ඩයල් පෑඩ් එකේ ගැහුවට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ඉමි නම්බර් එක බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට ඉමි නම්බර් එක බලා ගන්න. ඉතින් මම මගේ ඉමි නම්බර් එක මෙතෙන්ට ඇඩ් කරනවා. අනිවාර්යයෙන්ම ඉමි නම්බර් එකට අංක 15ක් තියෙන්නම ඕන. ඊළඟට සිම් එකට අදාළ ෆෝන් නම්බර් එක දෙන්න.
ඉතින් ඔබ පාවිච්චි කරපු SIM එක මොන ආයතනයේද කියලා තමයි මෙතනින් අහන්නේ. SIM 1 mobile company කියලා ඩයලොග් නම් ඩයලොග් දෙන්න, මොබිටෙල් නම් මොබිටෙල් දෙන්න. ඉතින් ඔයා මේ පහෙන් පාවිච්චි කර SIM එක අයිති ආයතනයේ නම දෙන්න. SIM 76 නම්බර එක ඩයලොග් යන ඩයලොග් තෝරනවා මෙතන. මෙතනදී මේ SIM 1 is not under your name on a full name. සිම්පත ඔයාගේ නමට නෙවෙයි නම් තියෙන්නේ. සිම්පති අයිතිකරුගේ නම මෙතන සඳහන් කරන්න. ඊට පස්සේ ඔහුගේ ID නම්බර එකත් මෙතන සඳහන් කරන්න වෙනවා දෙවෙනි පේලියේදී. ඊට පස්සේ මෙතන අහනවා සෙකන්ඩ් ඉමේ නම. ඔබගේ දුරකථනයේ ඉමේ නම්බර් දෙකක් තිබුණා නම් දෙවෙනි අංකය තමයි මෙතෙන්ට දෙන්න ඕන. ඊට පස්සේ ඒකේ ෆෝන් නම්බර එක මෙතෙන්ට දෙන්න ඕන. ඊට පස්සේ මොබයිල් කම්පැනි එක දෙන්න ඕන. අර විදියටම SIM එකේ අයිතිකරු මේක පුරවපු කෙනා නෙවෙයි, මේ ෆෝම් එක පුරවපු කෙනා නෙවෙයි නම් ඔහුගේ නම දෙන්න ඕන, ID නම්බර එක දෙන්න ඕන. ඉතින් සිම්පත මේ දැන් මම මේ ෆෝම් එක පුරවපු කෙනාගේම නිසා ඉතින් මට ඒ අදාළ දේවල් පුරවන්න ඕනේ නැහැ. මම මේ වෙරිෆිකේෂන් ඉමේජ් කියන නම්බර එක මෙතන ටයිප් කරලා සේව් ක්ලික් කරගන්න. ඉතින් මට බලා ගන්න පුළුවන් සක්සස්ෆුලි සේව් කියලා වැටුණා. ඉතින් ඔන්න ওই විදිහට තමයි ෆෝන් එකේ විස්තර ටික අපි ලබා දෙන්නේ. ඉතින් ඔයාලට මෙතන මේ එඩිට් කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේකේ වැරදි දෙයක් මොනවා හරි සටහන් වෙලා තියෙනවා නම් ඒක නිවැරදි කරගන්න. අපි එඩිට් ක්ලික් කරොත් ඔයාලට දැන් මෙතන බලා ගන්න පුළුවන් අප්ඩේට් කියලා බටන් එකක් ආවා. ඉතින් ඔයා මේකේ යම්කිසි නිවැරදි කිරීමක් කරලා ඊට පස්සේ අප්ඩේට් ක්ලික් කරොත් ඔයාලට ඒක නිවැරදි කරගන්න පුළුවන්. හරිද? අපි දැන් මේ පිටුවේ ඉවත් වෙන්න ඕන. මොකද අපි දුරකථනයේ විස්තර සපයලා ඉවරයි. අපි නම් මෙතනින් exit වෙමු. දැන් අපි personal details දුන්නා, mobile phone details දුන්නා. දැන් අපිට තියෙන්නේ make complaint. අපේ පැමිණිල්ල ඉදිරිපත් කරන්න. ඊළඟට පස්සේ ඔයා මෙන්න make complaint කියන එක උඩ ක්ලික් කරගන්න. make complaint ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි අපේන දුරකථනයේ විස්තර මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන write complaint කියලා තියෙනවා, upload complaint කියලා තියෙනවා. ඉතින් මේ write complaint යටතේ අපිට ගිහිල්ලා දැන් මෙතනදී අපේ complaint එක පැමිණිල්ල ලියන්න පුළුවන්. upload complaint යටතේ අපි කලින් හදාගත්ත complaint එකක් PDF file එකක් විදියට මේකට upload කරන්න පුළුවන්. ඉතින් මම upload කරන්න යන්නේ නැහැ. මම පැමිණිල්ල type කරන විදිය තමයි මෙතනදී ඔයගොල්ලන්ට පෙන්වන්නේ. ඒක නිසා අපි write complaint කියන එකට ගිහිල්ලා බලමු කොහොමද පැමිණිල්ල ලියන්නේ කියලා. මම write complaint උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඉතින් මේ user name යටතේ අපේ email එක අරන් තියෙනවා, ID number එක අරන් තියෙනවා. ඔයා මෙතනදී complaint date එක දෙන්න. ඔයා පැමිණිල්ල ඉදිරිපත් කරන දිනය. ඊට පස්සේ complaint time එක ඔයා දෙන්න. ඊට පස්සේ මෙතන පොලිස් ස්ටේෂන් යටතේ ඔබට අයිති පොලිස් ස්ථානයේ නම දෙන්න. ඔබ ජීවත් වෙන ප්‍රදේශයට අයිති පොලිස් ස්ථානයේ නම. ඊට පස්සේ කම්ප්ලේන්ට් කැටගරි යටතේ ඔයාගේ පැමිණිල්ල ඉදිරිපත් කරන කාරණය මෙතන සඳහන් කරන්න ඕන. ඉතින් මේකේ පළවෙනි එක තියෙනවා lost mobile phone, දෙක other කියලා තියෙනවා, තුන stolen phone කියලා. ඒ කියන්නේ phone එක හොරකම් කරලා නම් මේ යට ක්ලික් කරන්න, phone එක නැති වුණා නම් මේ උඩ මේක ක්ලික් කරන්න. lost mobile phone කියන එක. ඉතින් මගේ phone එක නැති වෙච්ච නිසා මම lost mobile phone කියන එක ක්ලික් කරනවා. හරි, මේ his area එක උඩ mouse pointer ක්ලික් කරාම මේ වගේ කොටුවක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට ඔයාගේ පැමිණිල්ල මෙතන ලියන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාලට පැමිණිල්ලක් ලියන්න තේරෙන්නේ නැත්නම් ඒගොල්ලෝ ආදර්ශ පැමිණිල්ලක් අපිට ඉදිරිපත් කරලා තිනවා. මෙන්න මෙතන මේ sample complaint කියන එක උඩ අපි ක්ලික් කරාම අපිට බලා ගන්න පුළුවන් මේ ආදර්ශ පැමිණිල්ල මෙන්න මේ විදියට. ඉතින් මම නම් කරේ මේ ආදර්ශ පැමිණිල්ල කොපි කරගෙන මගේ ડોකියුමන්ට් එකකට පේස්ට් කරලා ඊට පස්සේ මට ඕන විදියට මේ අන්තර්ගතය වෙනස් කරලා තමයි මම ඊට පස්සේ අර කොටුවට ඇවිල්ලා පේස්ට් කරගත්තේ. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේ ආදර්ශ පැමිණිල්ල ක්ලික් කරලා මේක කොපි කරලා අරන් ගිහිල්ලා ටෙක්ස්ට් ડોකියුමන්ට් එක ක්ලික් කරලා මේ පේස්ට් කරලා මේ ඊට පස්සේ ඕගොල්ලෝගේ දත්ත මේකට ඇතුළු කරලා නැවතත් ඒක කොපි කරන් ඇවිල්ලා ඔයාලට පැමිණිල්ල ඉදිරිපත් කරන තැන පේස්ට් කරගන්න. ඉතින් මම කරේ ඒ විදිහට තමයි. ඉතින් මෙතන පොලිස් ස්ටේෂන් අපි නැවත මෙතනට දෙමු. මේ මම හදාගත්ත පැමිණිල්ල තමයි මෙතන තියෙන්නේ. මම මේක select all කරලා copy කරගන්නවා. copy කරගෙන ඇවිත් මම කොටුවේ mouse point එක මේ කොනටම click කරලා paste කරගන්නවා.
ඉතින් ඔබට බලා ගන්න පුළුවන් මේ කොටුවේ මේ යටින් පහළට ඇදලා ඔක අපිට කුඩා කරලු කරගන්න පුළුවන් අපේ අවශ්‍යතාවය අනුව. ඉතින් දැන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ සකසන ලද පැමිණිල්ල ඉතින් මම හදාගත්ත පැමිණිල්ල තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පැමිණිල්ල බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පැමිණිල්ල අවශ්‍ය පරිදි මෙතනට ඉදිරිපත් කරලා ලියලා හරි මෙහෙම කොපි පේස්ට් කරලා හරි පැමිණිල්ල හරි නම් ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන කොටුවට හරිය දාලා ඊට පස්සේ මේ වෙරිෆිකේෂන් ඉමේජ් යටතේ මෙන්න මෙතන ක්ලික් කරාම ඔයාලට මේ 40යි 384යි 40යි 384යි කියන වෙරිෆිකේෂන් ඉමේජ් එක මෙතෙන්ට දීලා සේව් කියන බටන් එක ක්ලික් කරගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ පැමිණිල්ල ශ්‍රී ලංකා පොලිසියට ඉදිරිපත් වෙනවා. පැමිණිල්ල ඉදිරිපත් කරලා එතනින් එක්සිට් වුණාට පස්සේ ඔබ නැවතත් මුල් පිටුවට එන්න. මුල් පිටුවට ආවට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි පැමිණිල්ල ඉදිරිපත් කරපු දිනය තියෙනවා, ෆෝන් එක නැති වෙච්ච දිනේ තියෙනවා. ඉතින් ඒ වගේ අපි සපයන සියලුම විස්තර මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්ටේටස් යටතේ මෙතන මේ අලුත් පැමිණිල්ලක් කියලා තමයි සටහන් වෙලා තියෙන්නේ. ඉතින් ශ්‍රී ලංකා පොලිසිය පවසන ආකාරයට දැන් මෙතනින් එහාට ශ්‍රී ලංකා පොලිසිය විසින් මෙම විස්තරය TRC එකට සපයනවා. ඊට පස්සේ මෙතන මේ new කියන තැන TRC කියලා highlight වෙනවා. ඉතින් TRC එකෙන් ඊට පස්සේ අපි දුර්කථනය සම්බන්ධව හොයාගන්න විස්තර යාවත් කාලිනව කරනවා කියලා තමයි අපේ ශ්‍රී ලංකා පොලිසිය කියන්නේ. ඒ දේවලුත් මෙතන වැටෙනවා කියලා. ඉතින් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයගොල්ලන්ට කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ පොලිසියට ඔයගේ දුර්කථනය සම්බන්ධව යම්කිසි විස්තරයක් ආවොත් පර්සනල් ඩීටේල්ස් යටතේ දීපු contact number එකට කතා කරලා ඔබට වෙන්න ඕන කාරණය පැහැදිලි කරයි. ඉතින් මෙන්න මේ විදිහට පැමිණිල්ලක් ඉදිරිපත් කරලා ඔබගේ නැතු ජංගම දුර්කථනය අනිවාර්යයෙන්ම හොයාගන්න පුළුවන්. ඉතින් මේක ඕන කෙනෙකුට කරන්න පුළුවන්. ඉතින් බොරු දත්ත සපයලා මේ දේවල් කරන්න යන්න එපා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම උසාවි ගාන යන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.